ඔඩ ඉන්න. එතකොට අද බණ තිබුණේ කොහේද? කුරුණෑගල. කුරුණෑගල ඉබ්බාගම. දැන් හෙට බණ අනුරාධපුරේ. ඔව්. එතකොට මේ කාගේ නියෝගද මේ උසාවි නියෝගයක් තියෙනවද? මම මොකද්ද මේ රට කළ දින අපරාධය? මේ රටේ පුරාවස්තු වනසන එකයි. ජාතික වනෝද්‍යාන වනසන එකයි. පර සම්බිධික මේ රටේ බෞද්ධ සතුන් ඉඩම් හොරෙන් බලපත්‍ර අරගෙන උන්ගේ සෞදිය ගොඩනගෙන වැඩපිළිවෙල අඩපණ කරන්න කතා කිරීමද මං කරපු වැරද්ද? සෞදිය කොවිල්පත්තු වනසන්නේ. ඇහ ගන්න බපට කින්නක. හරිද? ඒක නිසා මේ ගොංගඩ කරන ලෑස්ති වෙන මේ පොලිසිය. කාගේ නියෝග වුණාද? ඒක රනිල් පොන්නයාගේද? ඒ අපිට අදාළ නැහැ. රටේ නෙමෙයි. මුංගේ මේ රට ඉවර ගල්ල මේ ආණ්ඩුව පොළව හරින්න රට ඇස්සෙන මිනිස්සු වැඩ කරන පටන් ගන්න මේ වෙලාවේ. ජය වේවා! මෙතන මහින්ද රාජපක්ෂගේ මගුලක්වත් වෙන මොකක්වත් දේශපාලන ප්‍රශ්නයක් අපිට නැහැ. අපි කතා කරේ රටේ ප්‍රශ්නයක්. ජාතික ප්‍රශ්නයක් කතා කරේ. ඒක තේරෙන්නේ නැත්නම් මේ වාහලට මොකක්ද අපිට කරන්න කියන්නේ? මේ කතා කරන්නේ යකත් තොපේ දරුව වෙනුවෙන්. කුඩු ගේන බතුරු දින්න බැලුවද? ඉස්සල මට මට නීතිය ක්‍රියාත්මක කරන්න කලින් මේ උඹලා ගෑ ගන්න විල්පත්තු කපන වතුරු දින්ට අක්කර 3000ක් කැලේ කපපු වතුරු දින්ට හොර ඔප්පු හදන ෆයිසර් මුස්තාපට මුණ්ඩ අසස් සාහන නීතිය ක්‍රියාත්මක කලින් මට නීතිය ක්‍රියාත්මක කරන්න වල් බල්ලෝ අපි අනික සමුද එනෝ කුවා දැන් තමුස කිව්වනේ මම කවුද ඔය ජනකට කිව්වනේ මම සම්දනවා කියලා කරත්තරේ දෙන්න දැන් මේ රෑනේ බලන්න ගිහිල්ලා නේ මම උදේ පාරට ආපු මම දකෝ මංගල කාලද ඥාන දූෂණය කළද මේ දේශපාලක වගේ ජනතාවගේ බදු මුදල් කොල්ල කාලද මේ ස්වැඩ බණ ටිකක් කියලා කීයක් හරි හම්බෙන එක වියදම් කරලා රට වෙනුවෙන් වැඩ කරන්නේ අපි නිස්සරණ අධ්‍යාසෙන් නින්දා විනවිද ප්‍රශ්නයක් නැහැ වැදගත් ඉදිරියේ ලත්තරංග වල ගන්නේ වැදගත් ඉදිරියේ පාරවල් බ්ලොක් වල බලල්ලුවා පස්තවාදීන් වගේ ඔව් යකෝ මොකද මේ සපේන ආදර්ශි හම්බෙන්නේ මේ පාරවල් බ්ලොක් කරන පර හම්බෙන්ගෙන් ගිහිනවා පොලිසියන්නේ හිරේ යන්න මේ වගේ දෙකයි පනේ පොන්න වැඩ කරන්නේ මහු පොන්න උනා ඉරෙද්ද බල සිංහල යකෝ උඹලා සිංහල පාරවල් අපිට යන්න මහන්සි යන කෙනකට යන්න දෙන්න විනාඩි නෑ විනාඩි නෑ කියලා කියන්න කරන්න ඕනේ දැන් යන්න පුළුවන් නම් ගොඩක් කරන්න බලන්න මොකද්ද නියෝගේ අපි මරන්න බෑ ඔය කරවල වලන්න නේද තෝන මොකද්ද මේකේ තියෙන මානව අයිතිය වාට හොම් ගන්න මොකද්ද තියෙන නීතිය ගම්ද උදේට එනවා කියලා මම කිව්වනේ ඔයි මොන ලැබ්බේ වැඩද මේ කරන්නේ දෙකයි බලන්න පාරාරිනෝ පාර අත දිගන්න අප නිනි තියන මෙතන ඉන්න නේ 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 නින්ද අවනීතියට යන තැනකට යන්න දීපිය රත පයි ඔය පෙට්‍රල් මෙහෙමයි එපා දෙන්න කරුණාකරලා සතුදා උදේට උසාවි නයි මට ඒත් හිතුණා මං ඒකට අද්දාලා ඇවිල්ලා කිව්වේ ජිප් එක ෆලෝ කරනවා ඈ නෑ නෑ පොඩ්ඩක් ඉන්න තව ෂුවර් නෑ මම යන්නේ අන්තිම උඹල යනවා අපේ ආම්බරෝ යනවා ඉස්සෙල්ලා මම කොල්ලෝ ටික අරන් ගියා මම අරන් යන්නම් ඔතන